नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। श्रद्धावंत पिंवत्ने, तथागत सम्मा संबुद्धज्ञानन वहांसे विसिं देशना करन भावना मार्गेट अदाल करुणु टिक्कक अद दवसेद मे पिंवतुन वेनुवेन इदिरिपत् करन्ड बलापोरोत्तु वेनवा। बुदुरजानन वहांसे उगानन दहम मगट अनुव पलमुवेन सीलये पारिशुद्धिय अवश्य वेनवा। इन अनतरुव समाधिय दियुनु कर गैनीम संदहा भावना कमटहनक अवश्य वेनवा। प्रज्ञाव दियुनु कर गैनीम संदहात भावना कमटहनक अवश्य वेनवा। එතකොට සීලය අවශ්‍යයි, සමාධිය අවශ්‍යයි, ප්‍රඥාව අවශ්‍යයි. මේ සීල සමාධි ප්‍රඥා ගුණාංගයන් පරිපූර්ණ භාවය තමයි බුදුජාණන් වහන්සේගේ ඉගැන්වීම කියලා කියන්නේ. බුදුජාණන් වහන්සේ අනුගමනය කළාය කියලා කියන්නේ මේ ගුණාංග අපි දිනු කරනවා නම්. සීලමය කුසලය ඊටාම් වටිනවා. යම් කෙනෙක් එක ශික්ෂාපදයක් හෝ වේවා, දෙකක් තුනක් හතරක් පහක් හෝ වේවා, ඊටත් එහා ප්‍රමාණයක් හෝ වේවා, ශික්ෂාපදයන් සමාදන් වෙලා එක මොහොතක් හෝ වේවා, දවසක් දෙකක් හෝ වේවා ආරක්ෂා කරගන්නවා නම් ඒ සීලයේ යම් බඳු ශක්තියක් පිටා ගන්නවා. සීලයේ තියෙන ගුණාංග වලට වඩා සීලයේ තුල තියෙන කුසල ශක්තියට වඩා ප්‍රබල කුසල ශක්තියක් සමාධිය තුල එක්හු වෙනවා. යම් කෙනෙක් සිතේ ඒකාග්‍රතාවයක් සිතේ එකඟ භාවයක් ගොඩනගා ගත්තා නම් ඊට වඩා ප්‍රබල ශක්තියක් ගොඩනගෙනවා. ඊටත් වඩා ප්‍රබල ශක්තියක් ගොඩනගෙනවා ප්‍රඥාව දියුණු කරලා. ඒ නිසා අපි කවුරුත් මේ බුදුරජාන් වහන්සේ අනුගමනය කරමින් සීල සමාධි ප්‍රඥා දියුණු කරන්න බලාපොරොත්තු වෙන්නට ඕනේ. දැන් මේ පින්වතුන් බොහෝ දෙනෙක් මේ භාවනා මාර්ගයන් පිළිබඳව තොරතුරු අහලා දැන් බොහෝ දෙනෙක් භාවනා අනුගමනය කරලා යම් බඳු අධ්‍යක්ෂින් ලබාගෙන තියෙනවා. එතකොට පින්වතුනි මේ භාවනාවක් දිනු කරගෙන යෑමේදී අපිට නොයෙකුත් බාධක තියෙනවා. ඒ බාධකයන් කුඩා ප්‍රමාණයකට හරවලා කරුණ පහකින් අපිට පෙන්වන්න කරලා දෙනවා නීවරණයන් කියලා. හිත දිනු කරගෙන යනකොට යම් බඳු බාධාවන් තියෙනවා. ඒවට කියනවා සිත හරහා එන දේවල් වලට නීවරණයන් කියලා කියනවා. කායික වශයෙන් යම් බඳු රෝගාබාධ ඒ වගේ දේවලුත් වෙන්න පුළුවන්. ඊට අතිරේක වශයෙන් මානසික වශයෙන් යම් බඳු බාධාවන් මේ භවනා කටයුත්තට තියෙනවා. ඥානවන්ත කෙනා භවනාවට තියෙන බාධක ගැන හිතන්නේ නැතුව දිගටම කරගෙන යනවා. පින්වතුනි මේ බාධකය කියන එක භවනාවට පමණක් තියෙන එකක් නෙමෙයි. ලෝකයේ තියෙන සියලුම කටයුතු වලට තියෙනවා මේ බාධකය කියන එක. එහෙමනම් මේ භවනාමය කියන ශක්තිමන්ත දෙයටත් ඒ වගේම බාධාවන් තියෙනවා. ඒවා ජය ගන්න ඕනේ. ඒවා ජය ගැනීම සඳහා අපි හොඳ ඡන්දයක් තියා ගන්න ඕනේ. මං කොහොම හරි මේ භවනාව දිනු කරනවායි කියලා ඡන්දයක් තියා ගන්නට ඕනේ. ඒකම භවනාව දිනු කර ගැනීම සඳහා වීරියක් පවත්වා ගන්නට ඕනේ. මේ විදිහට යම් කෙනෙක් හොඳ ඡන්දයකුත් හොඳ වීරියකුත් ඇතුව භවනාව අනුපෙළවෙලින් කරගෙන යනවා නම් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මේ භවනාවන් දිනු කරගැනීමේදී අපි කලින් සඳහන් කළ භවනා කර්මස්ථානයක් අවශ්‍යයි. මේ කර්මස්ථානයේ තුල පින්වතුනි ජීවිතයකට අදාළ සියලු පෝෂ්‍ය පදාර්ථ තියෙනවා. හොඳ ආහාර වේලක් අපි අනුභව කළාම ඒ සමබර ආහාර වේල තුල පෝෂ්‍ය පදාර්ථ ඔක්කොම තියෙනවා. ශරීරයට අවශ්‍ය වෙන කැල්සියම් ආදී දේවල්, ශරීරයට අවශ්‍ය වෙනත් පෝෂ්‍ය පදාර්ථ, විටමින් වර්ග මේ සියල්ලක්ම අර ආහාර වේල තුල අඩංගු වෙලා තියෙනවා නම් හොඳ නිරෝගිමත් දවසක් වෙනවා අපිට. ඒ ආහාර වේලෙන් ශක්තිමන්ත ශරීරයක් නිරෝගිමත් දවසක් අපිට හැදිලා එනවා. ඒ අර නිරෝගීමත්ව ඉන්න පුළුවන් වෙන ආකාරයට පෝෂ්‍ය පදාර්ථයන් සහිත ආහාර වේල. ඒ වගේම තමයි පින්වතුනි මේ භවනාමය ආරම්භණයක් තුළ ඒ පෝෂ්‍ය පදාර්ථ ඔක්කොම තියෙනවා. ජීවිතයකට අදාළ පෝෂ්‍ය පදාර්ථ ඔක්කොම තියෙනවා. ඒ කියන්නේ
තමන්ට ආයුෂ ලැබෙන්න පුළුවන් ශක්තියක් මේ භවනාමය කුසලයේ තුල තියෙනවා වර්ණය ලබන්න පුළුවන් ශක්තියක් මේ භවනාමය කුසලයේ තුල තියෙනවා සපවත් වාසය කරන්න පුළුවන් ශක්තියක් මේ භවනාමය කුසලයේ තුල තියෙනවා ඒ වගේම බලවත්ව තමන්ගේ කාය චිත්ත බලය ඒ වගේම පිරිස් බල ආදී බලවත්ව වාසය කරන්න පුළුවන් ශක්තියක් මේ භවනාමය තුල තියෙනවා. ඒ වගේම ඥානවන්තව නැනවත්ව වාසය කරන්න පුළුවන් ශක්තියකුත් මේ භවනාව තුල තියෙනවා. ජීවිතයකට අදාළ සියලුම ප්‍රයෝජනවත් ගුණාංග සියල්ලක්ම මේ භවනාවෙන් අපේ ජීවිතයට එක්ව කරගන්න පුළුවන්. ඉතින් අපි එක මොහොතක් භවනා කමටහනක් වඩනවායි කියලා කියන්නේ මෙන්න මේ ගුණාංග ජීවිතයට එක්ව වෙනවා. ඒ ගුණාංග එක්ව වෙනකොට පින්වතුනේ අපේ ජීවිතේම පරිවර්තනයක් වෙනවා. දැන් බලන්න උදාහරණයක් වශයෙන් ගත්තොත් අපිට තරහා හිතක් එනවා. තරහා හිතක් එන වෙලාවේදී මූණ බැලුවත් බොහොම දුර්වර්ණයි, අප්‍රියයි, අප්‍රසන්නයි. කෙනා වශයෙන් බැලුවත් ඒ වගේමයි. මේ සිද්ධාන්තයේ උනේ ලේ ධාතුවෙන්. ලේ ධාතුව අර තරහා හිතත් එක්ක ලේ ධාතුව දුර්වර්ණ වුණා. රෝගී බවට පත් උනා ඒ දුර්වන්න වෙච්චේ රෝගී බවට පත් වෙච්චේ ලේ ධාතුව පින්වතුනේ අපේ එක එක ඉන්ද්‍රියන් වලට ගමන් කරනවා මොළයට ගමන් කරනවා මොළයේ ලෙඩ මොළයක් බවට පත් වෙනවා හදවත පෙනාලු අක්මා ඒ වගේම ශරීරයේ ඉන්ද්‍රියන් සියල්ලක්ම රෝගී රුධිරය ගමන් කරපු නිසා රෝගී ඉන්ද්‍රියන් බවට පත් වෙනවා මේ නිසා කෙනාගේ ආයුෂයෙන් කොට වෙනවා වර්ණයෙන් කොට වෙනවා සැපයෙන් අඩු වෙනවා බලයෙන් අඩු වෙනවා ප්‍රඥාවෙන් දුබල වෙලා යනවා මේ එක තරහා හිතකින් ඒ වගේම මේකේ අනිත් පැත්ත තමයි පින්වතුනි එක කුසල හිතක් අපි හදා ගන්නවා බුදුරජාන් වහන්සේ පිළිබඳව බලවත් ශ්‍රද්ධාවක් ධර්මයේ පිළිබඳව බලවත් ශ්‍රද්ධාවක් මහා සංඝ රත්නයේ පිළිබඳව බලවත් ශ්‍රද්ධාවක් භවනා කර්මස්ථානයක් මේ තුලින් අපේ ලේ ධාතුව වර්ණවන්ත වෙනවා භාවනා කරල ඉවරනා මූණ හොඳට ප්‍රසන්නයි ලේ ධාතුවේ වර්ණවන්ත භාවයේ මේ පිරිසුදු වූ ලේ ටික අපේ ශරීරයේ ඉන්ද්‍රියන් වලට ගමන් කරනවා මොළයට ගමන් කරනවා මොළේ නිරෝගී මොළයක් බවට පත් වෙනවා ඒ වගේම හදවත අක්මාව ඒ වගේම වෙනත් ඉන්ද්‍රියන් වලට මේ පිරිසුදු ලේ ටික ගමන් කරලා නිරෝගීමන්ත ශරීර අංග අවයවයන් නිර්මාණය කරලා දෙනවා මෙන්න මේ නිරෝගී භාවය නිසා පින්වතුනි ආයසයෙන් වැඩෙනවා වර්ණයෙන් වැඩෙනවා සැපයෙන් වැඩෙනවා බලයෙන් වැඩෙනවා ප්‍රඥාවෙන් වැඩෙනවා මේ භවනා කර්මස්ථානයක් තුල මේ ශක්තිය තියෙනවා එහෙමනම් අපි එක මොහොතක් වැඩුවත් එහි ගුණාංගයක් තියෙනවා නැවත නැවත වැඩුවොත් ඒ ගුණාංග තව තවත් ශක්තිමන්ත භාවයට පත් වෙනවා කාලයක් කරගෙන යනකොට හොඳට මේ ශක්තිය පිහිටා ගන්නවා තමන්ගේ ජීවිතය හොඳ ජීවිතයක් බවට සැපවන්ත ජීවිතයක් බවට පච්චර්ලා දෙන්න මේ භවනාමය කුසලී තාම හොඳ ශක්තියක් ලබා දෙනවා කවුරුත් අපි අදිෂ්ඨාන කරගෙන මේ භවනා කුසලය දිනු කරන්න ඡන්දය තියාගන්න දුබල කරගන්න එපා ඒ වගේම වීරියක් තියාගන්න විනාඩියක් දෙකක් හෝ කමන්නේ භවනා කරන් නැවත නැවත මතක් වෙන වෙලාවලදී විනාඩියක් දෙකක් හෝ භවනාව කරගන්න කාලයක් යනකොට තමන්ට වෙනස දකින්න ලැබෙයි එක පාරටම නෙමෙයි මාසයක් දෙකක් තුනක් අවුරුද්දක් දෙකක් යනකොට හොඳ වෙනසක් තමන්ට දැක් ගන්න පුළුවන් වේවි හොඳට මේ භවනාමය කුසලය දිනු කරගත්තාම ඒ නිසා කවුරුත් ඕනෑකමින් මේ භවනාව දිනු කරගන්න බලන්න පින්වතුනේ මේ භවනාමය කුසලය දිනු කරගෙන යනකොට අපිට යම් යම් බාධක ධර්මතාවයන් එනවා ඒවාට කියනවා නීවරණයන් කියලා නම් බලන්න අපේ ආනාපාන සති වාගේ භවනාව පුහුණු කරනවා හුස්ම රැල්ල කියන්නකො හුස්ම රැල්ල ඇතුල් වෙනවා පිට වෙනවා මේ අපි සම්මුතියේ පිහිටාගෙන හුස්ම රැල්ල පිළිබඳව මෙනෙහි කරනවා මේ මෙනෙහි කරමින් එහෙම නැත්නම් හුස්ම රැල්ල දිහා අපේ භාවනා ආරම්භණයක් වශයෙන් පවත්වා ගනිමින් සිහිය පිහිටවාගෙන භාවනා කටයුතු කරගෙන යනකොට යම් යම් බාධක එනවා ඒවට කියනවා නීවරණ කියලා ඒ භාවනා ආරම්භණය දිනු කරන්න තියෙන බාධකයට නීවරණය කියලා කියනවා යටත් පෙරසෙන් තවත් කුසලයක් හෝ මතක් වෙනවා ඒකත් නීවරණයක් වෙනවා දැන් අපිට භාවනා ආරම්භණය කර කර යනකොට තවත් වෙන වෙන දේවල් මතක් වෙන්න පටන් ගන්නවා ඒකත් කමටහන වැඩිම නිසා නීවරණයක් බවට පත් වෙනවා නමුත් ඒවා ලොකු හානියක් වෙන්නේ නැහැ නමුත් ප්‍රබල නීවරණයන් තමයි කාමච්ඡන්දය ව්‍යාපාදය තීන මිද්දය උද්ධච්ච කුක්කුච්චය විචිකිච්ඡාවයි කියන නීවරණයන් නිකාමච්ඡන්දේ කාම අරමුණු පිළිබඳව සංඥා එනවා
ඒ වෙලාවට හිතන්න ඕනේ නෑ නෑ මේ වෙලාවේ ඔබ හිතන්න එපා මේ වෙලාවේ කමඨහන ප්‍රමණක් මෙනෙහි කරන් විනාඩියක් දෙකක් කමඨහන ප්‍රමණක් මෙනෙහි කරනවා ව්‍යාපාද සංඥා එනවා ඒ වෙලාවට හිත විධානය කරනවා නෑ මේ වෙලාවේ වෙන්න එපා මේ වෙලාවේ කමඨහන ප්‍රමණක් හිතන් මේ විදිහට ව්‍යාපාද නීවරණ ටිකක් පාලනය කරගන්නවා තීන මිද්ද නීවරණය ඒ සිතෙහි ඒ වගේම කයෙහි ඇකිලීම එහෙම නැත්නම් අක්‍රීය භාවය දුබල භාවය ඇති කරනවා ඉතින් ඒ තීන මිද්ද නීවරණය ආවහමත් අපි තේරුම් කරගන්නවා තේරුම් කරගෙන ඒ අනුව තීන මිද්දට අනුව කටයුතු කරලා එහි ජය ගන්නවා ඊළඟට උද්දච්චය සහ කුක්කුච්චය ඉතින් මේ හිතෙහි ඉහිරෙච්ච ස්වභාවය උද්දච්චය සහ කුක්කුච්චය උද්දච්චය කියලා කියන්නේ හිතෙහි ඉහිරෙච්ච ස්වභාවයක් තියෙනවා ඒකටත් ඒ ආකාරයෙන් ස්වාමීන් වහන්සේලාගේ උපදේශ අනුගමනය කරමින් භවනා කර්මස්ථානයේ දිනු කරලා උද්දච්චය අඩු කරගන්නවා ඒ වගේම කුක්කුච්චය කියලා කියන්නේ පසුතැවීම පසුතැවීමට එන කාරණා එනකොට හිතනවා නෑ නෑ මේව හිතන්න ඕනේ නෑ ඒවා ඒ සිද්ධාන්ත වෙලා ඉවරයි දැන් මම පසුතැවීම වෙලා වැඩක් නැහැ මෙහෙම හිතලා පසුතැවීමකින් තොරව භවනා කර්මස්ථානයේ මනස පිටුවා ගන්නවා ඊළඟට විචිකිච්ඡාව සැකේනවා මේ මෙහෙම කරලා භවනා කරගන්න පුළුවන් වේද බුදුරජාණන් වහන්සේ ලකියපු දේවල් හරිද මේ ධර්මයේ තියෙනවා හරිද මහා සංඝරත්නය කියන දේවල් හරිද මේ වගේ සැක සංකා ඒ වෙලාවට අපි ශ්‍රද්ධා පිටුවා ගන්නවා නෑ නෑ මේ කියන දේවල් ඒකාන්තයෙන් පිරිසුදු දේවල් ඒකාන්තයෙන් නිවැරදි භවනා පිරු කරගන්න පුළුවන් දේවල් ඒ නිසා මේ සැකයක් තියාගන්න හොඳ නෑ කියලා තමන් ඒ නීවරණයන්ගෙන් යම් බදු ප්‍රමාණයක් ජය ගන්නවා හැබැයි සම්පූර්ණම ජය ගන්න නම් උපචාර සමාධිය අවශ්‍ය වෙනවා ඒ දක්වා යම් යම් අවස්ථානුකූලව නීවරණයන්ගේ බලපෑම අපිට එන්න පුළුවන් එහෙම ආවයි කියලා අපේ පසුබහින් නැතුව භවනා කර්මස්ථානේ දිගින් දිගටම කරගෙන යන්න මෙහෙම කාලයක් කරගෙන යනකොට හොඳට කායික වශයෙන් සැහැල්ලු වෙනවා මානසික වශයෙන් සැහැල්ලුව ලැබෙනවා අහසේ ඉන්නවා වාගේ වෙනවා සමාධි ආලෝක ලැබෙනවා ඉතින් ඒ ආලෝකයන්ට හිත ගිලා බහගෙන ගැඹුරු සමාධිය මතු කරගන්නට ලැබෙනවා පින්වතුනේ යම් කෙනෙක් ගැඹුරු සමාධියක් අත්දැකීමක් ලැබුවා නම් පුදුමාකාර සතුටක් ජීවිතේට එක මොහොතක් හෝ ගැඹුරු සමාධියක අත්දැකීමක් ලැබුවා නම් සමාධි සැපය කියන සැපයක් ලැබෙනවා ඒ තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වන් කරන දහම් සැපය. විතර යම් බඳු කුසලයක් කළා නම් ඒ කුසලය තුල වින්දනය කරන සැපයක් තියෙනවා. ඊට වඩා සිය දහස් ලක්ෂ කෝටි වාරයක සැපයක් මේ සමාධිය තුල පින්වතුනේ පිළිහිටනවා සමාධි සැපය තුල. ඊටත් වඩා ප්‍රබල සැපයක් තියෙනවා ප්‍රඥාව දිනු කරලා ඥානය දිනු කරලා ප්‍රඥාව තුලින් ලැබෙනා වූ සැපය. ඉතින් යම් කෙනෙක් සමාධි අධ්‍යක්ීමක් ලැබුවා නම් පස්සද්ධිය ඒ වගේම සමාධිය සමාධි ආලෝකය ප්‍රභාසර ගතිය මේ වාගේ සමාධි අධ්‍යක්ීමක් යම් කෙනෙක් ලැබුවා නම් ඒ ජීවිතය පුදුමාකාර සැප වෙනින ජීවිතයක් බවට පත් වෙනවා නැවත නැවත ඒ සමාධි දිනු කරන්න ආසාවක් වෙනවා සමාධි දිනු කරලා වෙන දේවල් වලින් ලබන්න බැරි සැපයක් ලබනවා බාහිර වස්තුන්ගෙන් බාහිර වෙනත් දේවල් වලින් මේ සැපය ලබනවාට වඩා මේ සැපේ වටිනාකම දැනෙනවා තමන් නිතර නිතර බණ භවනාවන් දිනු කරලා මේ සැපය තුල ජීවිතය ගත කරනවා පුදුමාකාර සැපයක් වින්දනය කරන්න පුළුවන්කමක් මේ භවනාමය තුල තියෙනවා. ඉතින් ඒ අනුව පින්වතුනේ ඒ සැපයත් එක්කම අර අනික් ගුණාංගත් සියල්ලක් වෙනවා. මේ ජීවිතයේදී මාර්ගපාන නොලැබුණොත් මතු ජීවිතයකදී පහසුවෙන් මාර්ගපාල ලබන්න පුළුවන් වෙනවා. මාර්ගපාල ලැබෙන තෙක්ම හොඳ ජීවිත ලබන්න ශක්තියක් උපදවලා දෙනවා මේ භවනාමය කුසලය තුල කවුරු කවුරුත් බොහොම ඕනෑකමින් කැපවීමෙන් ඒ භවනාමය කුසලය දිනු කරගන්න අධිෂ්ඨාන පිටුවා ගන්නට ඕනේ. ඒතර අද දවසේදී අපිට ප්‍රශ්න බොහොමයක් තියෙනවා. ඒ ප්‍රශ්නයන් අනුව අපේ ඉදිරි ධර්ම දේශනාවන් දේශනා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉදිරියේදී තියෙන ප්‍රශ්න එකින් එක සාකච්ඡා කරමින් ධර්ම කරුණු විස්තර කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා. තීන මිද්දේ වැළකීමට පචලායන සූත්‍රයේ අසුරෙන් පැහැදිලි කිරීමක් කර දෙන්නේ නම් මැනවි ස්වාමීන් වහන්සේ. ඔපින්වතුනි තින් බොහොම විස්තරාත්මක විස්තර කරන දේශනාවක් භාග්‍යතුන් වහන්සේ මහා මොගලන් මහරහතන් වහන්සේට රහත් වීමට පෙර ආටුව දුන්නා වූ අවවාදයක්. තීන මිද්දෙන් වළකෙන්න දුන් අවවාදයක්. මහා මොගලන් මහරහතන් වහන්සේ පිළිබඳව මේ පින්වතුන් දන්නවා
කල්ප ලක්ෂයකට ආසන්න කාලයක් පාරමී ගුණ දහම් පූර්ණේ කරලා ඒ වගේම සම්බුද්ධ ශාසනයේ දෙවෙනි ශ්‍රාවක තානාන්තරය ලබන්න තරම් පාරමී ඇති උතුමන් වහන්සේ නමක් නමුත් රහත් වීමට දින කීපයක් ගත වුණා ඒ කීපය තුළ උන්වහන්සේ නිදි මරාගෙන භවනා කළා ඉදා ගන්න නැතුව එක දිගටම දැන් දැන් මම රහත් වෙනවා රහත් වෙනකම් මම භවනා කරනවා මේ විදිහට භවනා කළා ඉතින් මේ භවනා කරගෙන යනකොට තීන මෙද්ද බහුල වුණා දැන් අපිට උනත් බලන්න එක දිගට පාසල් යන ළමයි ඉන්නවා එක දිගට පාඩම් කරනවා නිදා ගන්න නැතුව පාඩම් කරනවා මෙහෙම පාඩම් කරගෙන යනකොට මේ ළමයින්ට නිදි කිරා වැටෙනවානේ ඒ වගේ ස්වාමීන් වහන්සේලා බොහොම වීරියවන්ත භවනා කරනවා සමහර අය රාත්‍රී නිදා ගන්න නැතුව භවනා කරනවා සමහර දින ගණන් නිදා ගන්න නැතුව භවනා කරනවා එහෙම අවස්ථා සම්බුද්ධ ශාසනය තුල බොහෝමයක් තියෙනවා ඉතින් ඒ අතර මේ මහා මොගලම් මහරහතන් වහන්සේත් එවකට රහත් වීමට පෙර ආටුව මේ ආකාරයෙන් භවනා කළා බොහොම උත්සාහයෙන් කැපවීමෙන් භවනා කළේ වෙන දෙයකට නෙමෙයි බුදුරජාණන් වහන්සේ පෙන්වන් කළ දෙන්නා ඕ මේ අරිහත්ත්වය ලබා ගැනීම අපේක්ෂාවෙන් මෙහෙම භවනා කරගෙන යනකොට මේ ඇතුණා වූ තීන මිද්දේ දුරු කරගන්න භාගතුන් වහන්සේ තෙන්ද ඉර්ධියෙම වැඩම කරලා මේ ආවාද ටිකක් ලබා දුන්නා මහා මොගලන් ආසුතුම් වහන්ස තීන මිද්දේ ගොදුරුනා නේද මෙන්න මේ ආකාරයෙන් තීන මිද්දෙන් වලකෙන්ඩයි කියලා භාගතුන් වහන්සේ මහා මොගලන් මේ ස්වාමීන් වහන්සේට ආවාද කීපයක් ලබා දුන්නා ඉතින් ආවාද කීපයකින් ඒ තීන මෙද්ද දුරු කර ගන්න ආකාරය කියලා දුන්නා. පළමු ආවාදය මතක් කරලා දුන්නා යම් භවනා කර්මස්ථානයක් දිනු කරද්දී තීන මෙද්ද එනවා නම් ඒ සංඥා වෙනස් කර ගන්න. දැන් උදාහරණයක් වෙන්වතුනේ අපි හිතමු ආනාපාන සතිය කියන්නේ. ආනාපාන සති භවනා වඩමින් ඉන්නකොට තීන මෙද්ද එනවා. එහෙමනම් මේ කමඨහන මේ වෙලාවේ සුදුසු නැහැ. වෙන වෙලාවක සුදුසු වෙන්න පුළුවන්. මේ තීන මිද්දේ බහුල නිසා තීනය මිද්දේ කියනකොට පින්වතුනේ සිතෙහි අක්‍රීය භාවය දුබල භාවය මිද්දේ කියලා කියන්නේ චෛසිකයන්ගේ දුබල භාවය. එතන මේ හිත කියන එක කොටස් දෙකකින් තියෙන්නේ. හිත කියන එකේදී ප්‍රධාන කොටස තමයි සිත. ඒක ඇතුලේ තියෙන ගුණාංග ටික තමයි චෛසික කියලා කියන්නේ. දැන් බලන්න අපේ ලේ ධාතුව ගත්තාම ලේ ධාතුව නිර්මාණය වෙලා තියෙන ප්‍රධාන වශයෙන් මේ ආපෝ නැත්තම් වතුර පාදක කරගෙන. ඒතර වතුරත් එක්ක තමයි ලේ ධාතුව නිර්මාණලා තියෙන්නේ. හැබැයි මේ ඇතුලේ ගුණාංග බොහොමයක් තියෙනවා. එකේ ගුණාංගයන් මේ වතුරට එකහව වෙලා තියෙනවා. ඒ නිසා ලේ ටික අපිට පේන රතු පාට ලේ ටිකක්. ඒ ලේ තුල අපිට පේන එකේ ගුණාංග ගොඩක්. අපේ එක එක තැන් වලට අරන් ගිහින් බලපුවාම කියන මේ සීනි වැඩි, ලුණු වැඩි මේක එක දේවල් කියන්නේ ඒ ගුණාංග. අන්නේ වගේ තමයි මේ සිත කියන එක හරියට ජලයට උපමාවක් වෙනවා වතුරට චෛසිකයන්ට උපමාව නම් ජලයේ කලවම් වෙන්නා වූ අඩංගු දේවල් දැන් අපේ ධර්මයෙන් පෙන්වන් කරනවා මේ කසාය කසායකක් උණු කරගන්නේ වතුරෙන් හැබැයි මේ වතුරෙන් උණු කළාට මෙහි ගුණාංග එක්කව වෙනවා එක එක අරලු බොලු නෙල්ලි මේවා ගුණාංග එක්කව වෙලා අපි කියනවා අසවල් විදිහේ කසායක් කියලා ඒතරේ විවිධාකාර ගුණාංග වලට කියනවා චෛසික ශක්තිය කියලා ප්‍රධාන වතුර ටිකට අපි කියනවා විඥාන ශක්තිය නැත්තම් සිතයි කියලා. ඒතර මේ දෙකම එකව වෙලා තමයි මේ සිතවිල්ල නිර්මාණය වෙලා තියෙන්නේ. අන්නේ සිතවිල්ල එහෙම නිර්මාණය වෙලා තිබුණා වූ සිතවිල්ලේ මේ සිතේ කොටසක් එහෙම නැත්තම් විඥානයේ කොටසක් චෛසිකයන්ගේ කොටසක් යම් බඳු දුබල භාවයකට පත් වෙනවා නම් අක්‍රීය භාවයකට පත් වෙනවා නම් ඒකට කියනවා තීනය මිද්දේ කියලා. ඒ කියන්නේ ඇකිලීමට පත් වෙනවා නම් ඉතින් මේ ඇකිලීමේ ප්‍රබලම අවස්ථාව තමයි නිදි කිරා වැටෙන එක. හොඳටම නිදි කිරා වැටෙනවා. හැබැයි නිදි කිරා වැටීමේ ප්‍රබල අවස්ථාව. දැන් බලන්න යමක් කල්පනා කරනවා වැටෙන්නේ නැහැ තීන මිද්දේ. යමක් අපිට දැන් කරන්න ඕනෙකම තියෙනවා කරන්න බෑ හයියක් නැහැ. ඒ තීන මිද්දේ. අර හිතේ චෛසිකයන්ගේ හැකිලීම. ඒ කෘත්‍යයන් සඳහා හැකිලීමක් තියෙනවා නම් එතන තීන මිද්දේ. ඒ හැකිලීමේ උච්ච අවස්ථාව තමයි නිදිබත අවස්ථාව නිදි කිරා වැටෙන අවස්ථාව කල්පනාව නැතිම අවස්ථාව. ඉතින් යම් කෙනෙකුට භවනා කරගෙන යද්දී මෙන්න මේ තීන මෙද්දට පත් වෙන්න පුළුවන්. ඒකට හේතුව පින්වතුනේ මුල් හේතුවක් තමයි කමඨහන මේ වෙලාවේදී ගැලපෙන්නේ. ඉතින් ඒ භාග්‍යවතුන් වහන්සේ මහා මොගලන් ස්වාමීන් වහන්සේට කියනවා මොග්ගල්ලාණේ එහෙමනම් මේ සංඥා වෙනස් කරලා බලන්න. තමන්ගේ භවනා සංඥා වෙනස් කරගන්න. මනෝහරි තමන් කමඨහනක් ආනාපාන වගේ දිනු කළා නම් ඒක වෙනස් කරන්න තාවකාලිකව දැන් බලන්න ආනාපාන කමඨහනේ මනසට කරන්න තියෙන වැඩ මදි
එහෙමනම් දුවත්තිංසාකාර වගේ මරණ සති වාගේ භවනාවක් දෙනවා. ඒ වාගේ ගොඩාක් දේවල් කරන්න තියෙනවා මනසට. කොටස් 32ක් ඔස්සේ බලන්න තියෙනවා. ධාතු කර්මස්ථානයන් ධාතු ඔස්සේ බලන්න තියෙනවා. මේ වාගේ කමඨහනක් දිනු කරනකොට සංඥාව පුහුණු කරගන්නකොට අර තීන මෙද්දි අයින් වෙන්න පුළුවන්කමක් තියෙනවා. මේ උපදේශය භාග්‍යවතුන් වහන්සේ මහා මොග්ගලන් ස්වාමීන් වහන්සේට ලබා දෙනවා. එන්න අනතුරුව ස්වාමීන් වහන්සේට මතක් කරනවා මොග්ගල්ලාණිය. එයින් තීන මෙද්දය දුර වෙන්නේ නැත්නම් ඊළඟට තමන් දහම් කරුණු ටිකක් මෙහෙ කරගන්න. තමන් ඉන්න පරියංක ආසනයේ ඉඳගෙනම තමන් ගෙනගත්තු දේවල් යන් යන් දහම් කරුණක් මෙහෙ කරන්න. ත්‍රි දහම් කරුණේදී තමන්ට අනිත්‍ය දුක් අනාත්ම මෙහෙ කරන්න පුළුවන්. එනත දහම් පාඨයක් මෙහෙ කරන්න පුළුවන්. සූත්‍ර පාඨයක් මෙහෙ කරන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට බුදු දේශනාවට අනුයාතව යම් කරුණක් මෙහෙ කරන්න පුළුවන්. සීලය සම්බන්ධ යම් කරුණ හෝ වේවා. ඒ වගේම සමාධිය සම්බන්ධව ප්‍රඥාව සම්බන්ධව විනය පිළිබඳව සූත්‍ර පිළිබඳව අභිධර්ම පිළිබඳව මේ විදිහට දහම් කරුණෝ මෙනෙහි කරන්නයි කියලා භාගතුන් වහන්සේ ආවා දුන්නා. එයින් තින මෙදී දුරු වෙනවා යම් විදෙකෙන් එයින් තින මෙදී දුරු වීමකුත් නොවනවා නම් බුදුරජාණන් වහන්සේ ඊළඟට මතක් කරනවා මහා මග්ගල්ලාණිය තමන්ගේ එහෙමනම් මේ අල්ලෙන් අරගෙන දෙපැත්තේ කන් දෙක පිරිමදින්න ඒ වගේම අත් දෙකේ මේ ඉහළ බාහුව කොටස් පරිමදෙන්ද ශරීරයේ ඒ වගේ ඉහළ කොටස් පරිමදෙන්ද කන් දෙක පරිමදෙන්ද ඒවා ටිකක් ක්‍රියාකාරී වෙන ආකාරයට පරිමදෙන්ද ඒකල කියන්නේ කන් ඇතුළට ඇඟිලි ගහන එක නෙමෙයි පින්වතුනේ මේ කියන්නේ පම්පෙති ඒකන් අවට අපි අර අතින් ඇවිල්ලා කන් වේගයෙන් අර හිසේ තෙල් ගාවට අතින් අතුල්ලන්නේ ඒ වගේ කන් දෙක වේ අතුල්ලනවා ටිකක් රත් වෙලා එන්න බාහුව ඒ වගේ තැන් අතුල්නවා ටිකක් රත් වෙලා එන්න තවත් අපිට ඉහළ කොටස් වල තියෙන මේ බෙල්ලේ උඩ කොටස් වගේ තැන් අතුල්වනවා ටිකක් රත් වෙලා එන්න. තවත් ඕන නම් අපිට පුළුවන් ඊට අතිරේක වශයෙන් ඔළුව ටිකක් අතුල්වන්න පුළුවන් ටිකක් රත් වෙලා එන්න. මේ වාගේ උපායක් භාගතුන් වහන්සේ පෙන්වම් කරනවා අර මනසේ ක්‍රියාකාරීත්වය ටිකක් වැඩි කරලා හිතේ භවනා කර්මස්ථානේ දිනු කරන්ඩ තීන මෙද්දය දුරු කර ගන්නට කියලා. ඉතින් ඊළඟට එිනොත් තීන මෙද්දය දුරු වෙන්නේ නැත්නම් භාගතුන් වහන්සේ පෙන්වම් කරනවා තමන් ඒ ඉන්න ආසනයෙන් නැගිටින්න. කර විදිහට පිරිමැදලා තීන මෙද්ද දුරු වෙන්නේ නැත්නම් ආසනයෙන් නැගිටින්න. ආසනයෙන් නැගිටලා ටිකක් රාත්‍රී කාල නම් තරු දිහා බලන්න ඒ වගේම අහස දිහා බලන්න ඒ වගේම හඳ දිහා බලන්න දවල් කාල නම් ඉර දිහා ටිකක් බලන්න මේ වාගේ දේවල් වටපිටාවෙන් දිසා පැත්ත ටිකක් බලන්න මේ වාගේ සිහි කල්පනාවෙන් මේවා කරන්න හැබැයි මේ හැම එකක්ම සිහියෙන් කරන්නට ඕනේ පින්වතුනි සිහියෙන් තොරව කළාට ගුණය එන්නේ නැහැ තින මෙද්දි අයින් වෙන්නේ නැහැ හොඳට සිහියෙන් බලනවා මේ පැත්ත මම මේ පැත්ත බලනවා මේ තරු දිහා බලනවා ඒ වගේම ඉර දිහා බලනවා හඳ දිහා බලනවා මේ දිසාවන් දිහා බලනවා මේ විදිහට සිහියෙන් ටිකක් ආවජනා කරලා සිහියෙන් ඒව දිහා බලන්නයි කියලා අවවාදයක් ලබා දෙනවා එනි භාගතුන් වහන්සේ කියනවා මේ තුලින් ඔබට පුළුවන්කම ලැබෙනවා මේ තීන මෙද්ද දොර කරගන්න එහෙනම් තීන මෙද්ද දොර වුණ නැත්නම් ඊළඟට කියනවා තමන් ආලෝක සංඥා මෙහෙ කරන්නයි කියලා පින්වතුන් දැන් ආලෝක සංඥා කලින් දැකලා තියෙන සංඥා තියෙන්න පුළුවන් සමහරව ආලෝක අසනෙම වඩලා තියෙන්නත් පුළුවන් එහෙම නැත්නම් ආලෝකයක් දිහා බලනවා අපේ කියන්නේ අපේ ඉර මතක් කරගන්නවා විශේෂ ප්‍රබල ආලෝකයක් මතක් කරගන්නවා නැත්නම් ඇස්වලලා ආලෝක දිහා බලනවා මේ විදිහට ආලෝක සංඥාවන් මෙනෙහි කරගන්නවා එහෙමත් නැත්නම් හොඳට ආලෝකයේ තියෙන තැනකට ගිහිල්ලා භාවනා කරනවා අපි කලින් හිටිය අඳුර තැනක් නම් ආලෝකයේ තැනක ගිහින් භාවනා කරනවා කාමරේ ලයිට් නිමලා හිටියා නම් ලයිට් එක දාගන්නවා මේ වාගේ ක්‍රමවලින් අර ආලෝක සංඥාව අපි එක්කව කරගන්නවා ඒ තුලින් තින මෙද්ද නැති කරගන්න පුළුවන් ය කියලා භාගතුන් වහන්සේ පෙන්වම් කරලා දෙනවා ඉන්නනතරුව පෙන්වම් කරනවා ඒ තුලින් තින මෙද්ද නැති වෙන්නේ නැත්නම් ඊනකට නැගිටින්න ඊළඟට නැගිටලා මේ සක්මන් භාවනා කරන්න සක්මන් භාවනා කිරීමේදී හොඳට සිහියෙන් සක්මන් භාවනා කරන්න ඉස්සරහට ගමන් කරනකොට මම ඉස්සරහට ගමන් කරනවා පියවරක් පියවරක් වාසා සිහියෙන් සක්මන් කරන්න. ඊළඟට නවතින වෙලාවේදී මෙන් නවතිනවා නවතිනවා කියලා සිහියෙන් නැවතීමෙන් සිහිය පිටුවාගෙන සක්මන් කරන්න. ඊළඟට ආපෝ හැරෙනකොටත් ඒ වගේ සිහියෙන් හැරෙන්න. ආපෝ ගමන් කරනකොටත් සිහියෙන් ගමන් කරන්න. මේ විදිහට ඉස්සරහට පිටිපස්සට ඒ වගේම හැරෙනකොට හිටගෙන ඉන්නකොට හැම මොහොතකදීම සිහියෙන් කටයුතු කරන්න.
अनेक कुल टीका दिघर लियागंड एवगेम अत उड हिसगंड सिंह से दकुन अलयंग सतपेन्द भगवत हेब सतपेन वेलावे दिदी कल्पना पेटवांड तमं भावना कमटान सतपेंड तमंग उर्दू आनापान कमटान को मैत्री कमटान को बुधगुण कमटान सतपेन्द भगवत से आवाद लबादेनवा ඒ තුලනොත් අපිට හරියගෙන නැත්නම් ඊළඟට නැගිටලා මේ ලිමහානේ තියෙන දිසාවන් දිහා තාරකා දිහා ආදි දේවල් දිහා බලනවා ඒ තුලනොත් හරියගෙන නැත්නම් ආලෝක සංඥා බලනවා ඒ තුලනොත් හරියගෙන නැත්නම් සක්මන් භවනාවන් කරනවා ඒනි හරියෙත් නැත්නම් තමයි අපි නිදා ගන්න ආසනයට ගිහිල්ලා නිදා ගන්නවා දකුණු ඇලයෙන් සිංහසෙයියාවෙන් නිදා ගන්නවා භවනා කර්මස්ථානයක් මනසේ පිහිටුවාගන්න මෙන්න මේ කරුණු කීපයක් එදා භාගතුන් වහන්සේ මොගලන් ස්වාමීන් වහන්සේ විස්තර කරලා දුන්නා. ඉතින් ඒ වගේ අපිත් තීන මිද්දෙන වෙලාවේදී යන් යන් ක්‍රම අනුගමනය කරලා කොහොම හෝ මේ තීන මිද්දේ කඩා ගන්න උත්සාහවත් වෙන්නට ඕන. අවසරයි ස්වාමීන් වහන්සේ සුතමේ ඥානයේ වැඩියෙන් චින්තාමේ ඥානයේ අල්පවද භාවනාමේ ඥානයේ නොමැති අධ්‍යාපන ක්‍රමයක් අපේ තියෙන්නේ. මේ එක් එක් ඥානයන් අතර වෙනසද මේ ඥානයන් තුනම සහිතව අධ්‍යාපනය සකසුවත් ඇති වටිනාකමද සහ ඒ ආකාරයට අපේ අධ්‍යාපනය ක්‍රමය නිවැරදි කරන ආකාරය පැහැදිලි කරන දෙනසේක්වා මේ සඳහා වෙනම දේශනාවක් කළත් වටිනවා ස්වාමීන් වහන්සේ. ඔව් දැනට ඉතින් අපි කෙටි උත්තරයක් ලබා දෙන්නම්. දෙවනුව ඉතින් අපි වේලාව අනුසලකලා දීර්ඝ උත්තරයක් ලබා දෙන්න බලමු. හොඳයි දැන් මේ පින්වතුන්ගේ අදහස් වෙන්නේ මේ ඥානයන් තුන පිළිබඳව තොරතුරු ටිකක්. ඒ වගේම චින්තාමය ඥානය, භවනාමය ඥානය වැඩියෙන් දිනු කරන්ඩ යොමු කරවීමක් කියන අදහසයි. දොඩ පින්වතුනි අපේ බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම අනුව ඥානයේ ප්‍රධාන වශයෙන් කොටස් තුනක් වෙන්වන් කරනවා සුතමේ ඥානය, චින්තාමය ඥානය, භවනාමය ඥානය කියලා. ධම් කරුණක් අපේ කියවලා එහෙම නැත්නම් අහලා ඒ වගේම සාකච්ඡා කරලා දැනගැනීම තමයි සුතමේ ඥානය කියලා කියන්නේ. ඒතර අපේ මේ නවීන අධ්‍යාපනය ක්‍රමය තුළ මේ සිද්ධ වෙන්නේ බහුතරයක් සුතමේ ඥානය. ඒකෙන් අපේ ධම් පොතපත අපි ඉගෙන ගන්නවා, පාඩම් කරනවා, විභාග ලියනවා, විභාගයෙන් පාස් වෙනවා. ඒ වගේම තමයි ස්වාමීන් වහන්සේලා වුණත් එහෙමයි. ස්වාමීන් වහන්සේලා ත්‍රිපිටක ධර්ම ඉගෙන ගන්නවා. ඒ ත්‍රිපිටක ධර්මයේ යම් ප්‍රමාණයක් කටපාඩම් කරගන්නවා. ඒ පාඩම් කරගන්නා ත්‍රිපිටක ධර්මයෙන් විභාග ලියනවා. ඒ තුලින් අපේ යම් බඳු පණ්ඩිතාදී උපාධීන් සමත් වෙනවා. ඉතින් මේකට කියනවා සුතමේ ඥානය කියලා. ඉතින් ඒ अध्यापन अक्रमे प्रधानम कोटस एकोटस तमय एकोटस अत्यावश्यय अध्यापन अक्रमे पवत्वागन यानट इलंगट पिंगतुने तीन ज्ञाने तमय चिंतामे ज्ञाने तमंग इगनगातु दे तमंग हितला तेरुं करगन्नो यंयं क्रमोलिं हितला वटहागन्नो एकट किनवा चिंतामे ज्ञान नम बलन्न अपे त्रिपिटक अध्यापने तुल गत्तोत् एहेम अपि इगनगान्न देवाल वल तियेनवा मे सुत्तमे ज्ञाने භාගතුන් වහන්සේ කියනවා මේ සතිපට්ඨාන ආදි දේශනාවලත් තවත් තවත් සූත්‍ර දේශනාවලත් මේ භාගතුන් වහන්සේ පෙන්වම් කරනවා මේ කය සාහිත පිළිබඳව ස්කන්ධ පිළිබඳව ආයතන පිළිබඳව ධාතු ආදි පිළිබඳව විවිධාකාර ආකාරයෙන් විස්තර කරනවා අපි කටපාඩම් කරගන්නවා ඒකම පෙන්වතුනි අපේ හොඳට හිතනවා හොඳට හිතලා තේරුම් කරගන්නවා මේ කියන ආකාරයට මේ රූපය කියන්නේ මේකයි मे ना मे कि मेकाय स्कंद पहा कि मेकाय मे स्कंदे मेवाई
මේ විදිහට මේ එක එක ස්කන්ධයන් පිළිබඳව විවිධාකාර පැත්තට දාලා අපි හිතනවා ඒකට කියනවා චින්තාමය ඥානය කියලා. ඉතින් යම් කෙනෙක් මේ පාසල් දරුවෙක් නම් ඒ දරුවාත් ඒ විදිහටමයි තමන් ඉගෙන ගන්න දේවල් හිතනවා. තමන් විද්‍යාව විෂයන් ඉගෙන ගන්නවා නම් ඒ විද්‍යාව විෂයන් අපි ඉගෙන ගන්නවා ඉගෙන ගන්න දේවල් හොඳට තමන් චින්තාමය කරනවා හිතනවා කල්පනා කරනවා. විද්‍යාවෙන් පෙන්වන්න කරනවා මේ ගහක් පිළිබඳව ගහක් හැදෙන ආකාරය පිළිබඳව ගහ කොළ තියෙන ආකාරය පිළිබඳව මේ විදිහට විවිධ ආකාරයෙන් ඒ කරුණ පෙන්වන්න කරලා දෙනවා අපිව හොඳට හිතනවා හිතනකොට හොඳට වැටහෙන්න පටන් ගන්නවා. ත්‍රි විද්‍යාවෙන් පෙන්වන්න කරලා දෙනවා මේ ලෝකයේ පිළිබඳව මේ ඒ විශ්වය පිළිබඳව ඒ වගේම මේ පෘථිවිය පිළිබඳව විවිධ ආකාර කරුණ පෙන්වන්න කරලා දෙනවා. ඒවත් තමන් චින්තාමය කරනවා හිතනවා හිතන්න හිතන්න පින්වතුනි හොඳ අවබෝධයක් ලැබෙනවා. අර ඉස්කෝලේ කලින් අපි හිත තිබුණේ පාඩම් කරලා පාඩම් කරපු විශේෂයෙන් විභාග පාසනයක දැන් චින්තාමය කරපු නිසා විභාග පාසනවටත් වඩා එහාට ගෙහින් තියෙනවා අපිට. ඒවා පිළිබඳව අරට වඩා හොඳ අවබෝධයක් අපිට ලැබෙනවා මේ චින්තාමය කරන නිසා. ඉතින් ඒ හැම විශේෂයකටම ඒ වගේ චින්තාමය කරන්න පුළුවන්. ඒ චින්තාමය කිරීම නිසා පින්වතුනි සාමාන්‍ය අයට වඩා විශේෂ පිළිබඳව හොඳ පළල් දැනීමක් ඇති වෙනවා. දැන් බලන්න අපි බුද්ධ දේශනාවන් වලදී මේ අභිධර්ම ආදී කරුණු කියා දෙනවා. මේ කරුණු කියා දීමේ දේ පින්වතුනි අපිට සුතමේ වශයෙන් ගත්තොත් ඉතින් අපිට තියෙන්නේ මේ කරුණෝ යන් යන් ගණන් ක්‍රම පමණයි. ඒ වගේම මෙන්න මේ ආකාරයෙන්ට මේ කුසල් ධර්ම වලින් අකුසල් ධර්ම වලින් අව්‍යාකෘත ධර්ම වලින් ආදී කරුණෝ ඉගෙන ගන්න පුළුවන්. ඒ අනුව විභාග පාස් වෙන්නත් පුළුවන්. හැබැයි එහෙම වෙලා අපි අභිධර්මාචාර්ය වුණාට මේ කරුණ පිළිබඳව හොඳට චින්තාමය කරලා අවබෝධ කරගත්තේ නැත්නම් අපිට ඒ අභිධර්මයේ ශ්‍රේෂ්ඨය තුළ ගැඹුරු අවබෝධයක් පිහිටන්නේ නැහැ. ගැඹුරු අවබෝධය සඳහා චින්තාමය කොටස අවශ්‍යයි. ඒ කියන්නේ අපේ දේවල් හිතන්න ඕනේ. ඇයි බුදුරජාණන් වහන්සේ මේ ආකාරයෙන් මෙහෙම කියලා තියෙන්නේ? බුදුරජාණන් වහන්සේ අපිට කියනවා අනිත්‍යය වඩන්න, දුක්ඛය වඩන්න, අනාත්මය වඩන්න අපි මේවා පාඩම් කරගත්තට හරියන්නේ නැහැ. ඇයි මෙහෙම කියලා තියෙන්නේ? මේවා පිහිටන්නට ඕනේ. එතන හිතනකොට පින්වතුනි අපි දෙපැත්තට දාලා හිතන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ කියනවා අනිත්‍ය වඩන්නේ කියලා. එහෙමනම් අපි නිත්‍ය වැඩුවොත් මොකද්ද වෙන්නේ? අනිත්‍ය වැඩුවොත් මොකද්ද වෙන්නේ? අපි බලන්නට ඕනේ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ කියනවා දුක්ඛය වඩන්නේ කියලා. අපි ඒතර දුක්ඛය වැඩුවොත් මොකද වෙන්නේ? ඒ වගේම සුඛය වැඩුවොත් මොකද වෙන්නේ කියලා බලන්නට ඕනේ. ඒ වගේම අනාත්මය වඩන්නේ කියලා කියනවා අනාත්මයේ මනසෙන් වැඩුවොත් මොකද වෙන්නේ? ආත්මය වැඩුවොත් මොකද වෙන්නේ? මේ වගේ දෙපැත්තට දාදා අපේ හිතනවා නම් එකට කියනවා චින්තාමය ඥානය කියලා. දැන් බලන්න යමක් නිත්‍ය වශයෙන් අපි හිතන හිතන ඒ තුنين කෙලෙස් ධර්මණු වැඩි වෙනවා, සංසාර ගමන දික් වෙනවා. අනිත්‍ය වශයෙන් හිතන හිතන අවබෝධය වැඩි වෙනවා, කෙලෙස් ධර්මණු අඩු වෙලා යනවා, බොහොම පහසුවක් ජීවිතයට ලැබෙනවා. ඒ වගේම දුක්ඛය වඩන්න වඩන්න ජීවිතයට පුදුමාකාර සැපයක් ලැබෙනවා. ඒ වගේම සැපය ගැන පමණක් හිතනකොට අපිට ජීවිතයේ දුක් විඳින කරුණු ගොඩාක් හැදිලා එනවා. ආත්මය ගැන හිතනකොටත් එහෙමයි, අනාත්ම ගැන හිතනකොටත් තමන්ට ජීවිතයට ගොඩාක් වටිනා ගුණාංග ගොඩාක් ජීවිතයට හැදිලා එනවා. මේ කාරණාවන් තේරුම් ගන්නා වූ ඥානවන්ත අය මේ තියෙන දහම් කරුණු, බුදු දේශනාවල තියෙන කරුණු, පාසලෙන් ගන්න කරුණු, දහම් කරුණු චින්තාමය කරනවා. ඒ හරහා අවබෝධයක් ලබා ගන්නවා. ඒකට කියනවා ඥානය, චින්තාමය ඥානය කියලා. හැබැයි පින්වතුනි මේ චින්තාමය ඥානයත් පරිපූර්ණ එකක් නෙමෙයි, යම් බඳු අවබෝධයක්. දැන් තව උදාහරණයක් ගන්න. බුදුරජාණන් වහන්සේ කියනවා මේ කය පිළිබඳව, කයේ තියෙන ධාතු පිළිබඳව, මේ කයේ තියෙන කොටස් පිළිබඳව විස්තර කරලා දෙනවා. අපි හිතනවා මේක ඇත්තද, මේ කයකින් ධාතුය කියලා කියනවා මේ ඇත්තද කියලා හිතලා බලනවා. ඉතින් මේ ධාතු වශයෙන් කය බැලුවොත් මොකද්ද වෙන්නේ, ධාතු වශයෙන් නොබැලුවොත් මොකද්ද වෙන්නේ කියලා බලනවා. බලනකොට තේරෙනවා ධාතු වශයෙන් නොබැලීම නිසා අපිට ඝන සංඥාව තියෙනවා, කෙලෙස් ධර්මයන් පිහිටන්නේ ඒ නිසයි. ධාතු වශයෙන් බලනකොට ඝන සංඥාව අයින් වෙලා යනවා, ඒ නිසාම කෙලෙස් ධර්මයන් අයින් වෙලා යනවා. මෙන්න මේ නිසා තමයි භාග්‍යවතුන් වහන්සේ මේ ධාතු ආදී වශයෙන් මේ මනස දිනු කරන්න කියලා කියන්නේ. මේ වාගේ ඒ චින්තාමය වශයෙන් පළමෙන් තේරුම් කරගන්නවා මේ දෙපැත්ත. තේරුම් අරගෙන ඊළඟට භවනා වශයෙන් අපි එනම් පුහුණු කරනවා. භවනා වශයෙන් පුහුණු කිරීමේදී ඒ දේ නැවත නැවත මනසට හොඳට පුහුණු කරනවා.
දැන් උදාහරණයක් අපි ධාතු වශයෙන් අහලක් තිබුණා දැන් ධාතු වශයෙන් හිතලක් තියෙනවා ධාතු වශයෙන් දැන් වැටහීමක් තියෙනවා හිතලා එහෙමනම් ධාතු කර්මාස්ථානයේ දිනු කරනවා ධාතු කර්මාස්ථානයේ දිනු කරනවා පඨවි ධාතු ආපෝ ධාතු තේජෝ ධාතු වායෝ ධාතු කියලා ධාතු කර්මාස්ථානයේ දිනු කරගෙන කරගෙන යනකොට හොඳ ගැඹුරු සමාධියක් එක්ක ගැඹුරු අවබෝධයක් ඇති වෙනවා මේක තමයි භවනා මේ ඥානෙ එතකොට මේ භවනා මේ ඥානය අර සුත්තමේ ඥානයට වඩා සිය ගුණයකින් ප්‍රබලයි චින්තාමේ ඥානෙ චින්තාමේ ඥානයට වඩා සිය ගුණයකින් ප්‍රබලයි භවනා මේ ඥානෙ එතකොට භවනා මේ ඥානෙ හරහා පින්වතුනේ යම් යම් ගැඹුරු දේවල් නිර්මාණය කරන් ගැඹුරු දේවල් තව තව ගොඩාක් ගැඹුරු දේවල් නොනින් දැකගන්න ශක්තියක් සැකසලා එනවා මේ භවනා මේ ඥානයට ඉතින් මෙන්න මේ කරුණ සලකාගෙන අපේ සුත්තමේ වසයෙන් පුහුණු වෙච්ච දේවල් චින්තාමය වශයෙන් පුහුණු කරවා ගන්නට ඕනේ චින්තාමය වශයෙන් පුහුණු කරගත්තු දේවල් භවනා වශයෙන් දිනු කරලා හොඳ අවබෝධයක් මනස අවබෝධයක් ලබා ගන්න උත්සාහවත් වෙන්නට ඕනේ අවසරයි ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේ වදාළ ප්‍රභාසර සිත යනු කුමක්ද පින්වතුනි ප්‍රභාසර සිත කියලා කියන්නේ හිතේ පිරිසුදු අවස්ථාව දැන් අපි බලන්න අපි මේ භවංග හිතත් ප්‍රභාසරයි හේතුව පින්තුනි අපේ පෙර භවයන් තුල කුසලාරම්මණයක් ඇති වෙලා තමයි මේ වර්තමාන ජීවිතය ලැබුවේ. ඒතර කුසලාරම්මණයක් කියලා කියන්නේ ප්‍රභාසර සිතක්. කුසලාරම්මණයක් කියලා කියන්නේ කුසල සිතවිල්ලක්, කුසල සිතවිල්ලක් කියලා කියන්නේ ප්‍රභාසර නැත්තම් ආලෝකමන්ත සිතක්. ඒ ආලෝකමන්ත සිත එක්ක අපි කල්රය කරනවා. ඒතරේ හිතෙන් තමයි අපි ප්‍රසන්දිය ලබන්නේ. ඒ හිතම තමයි අපි භවංග හිතේ තියෙන්නේ. එතරේ භවංග හිතේ තියෙන සිතවිල්ල ප්‍රභාසරයි. හැබැයි භවංගයෙන් කැඩලා එළියට එනකොට මේ කිලිට ධර්මයන්ට කලවම් වෙනවා. කලවම් වුණාම හිතේ ප්‍රභාසර ගතිය නැති වෙනවා, අඳුරු ගතියක් වෙනවා. දැන් තව කුඩා උදාහරණයක් ගන්න මේ පින්වතුන් ගොඩාක් ඔය ඈත පළාතුල ගිහිලා තියෙනවා. ඔය නුවර එළිය කඳු ප්‍රදේශයට ගිහින් තියෙනවා. මේ කඳු ප්‍රදේශයන්ගෙන් මේ පින්වතුන් දැකලා තියෙන ලස්සන දියාලි මතු වෙනවා. මේ දිහැල්ල එහෙම නැත්නම් මේ උල්පත මතු වෙන තැන ගිහින් බලන්න පුදුමාකාර පිරිසුදුකමක් මේ වතුර මතු වෙන තැන පිරිසුදු වතුර ටිකක් තමයි තියෙන මතු වෙලා එන්නේ එහෙම වුණාට ටික දොරක් ගිහිල්ලා බලන්න මොකද මේ වතුරට වෙලා තියෙන්නේ කියලා අර ලස්සනට පිරිසුදුවට ඊටහාම පිරිසුදුට මතු වෙච්ච වතුරට එක ටික දොරක් යනකොට අන්න කලවම් වෙලා වෙන වෙන જાති කලවම් වෙලා දැන් අපිරිසුදු වෙලා දැන් අර ලස්සන නැහැ නම් බලන්න අපි නුවරලියෙන් ඒ වතුර ටික එහෙම ලස්සනට ගත්තට මේ කොළඹ දිහාට ඇවිල්ලා බලන්න ඒ වතුර ටික ගන්නකොට අපිරිසුදුයි මඩ සහිතයි පරිභෝගයට කරන්න අමාරුයි අන්න ඒ වගේ තමයි පින්වතුනේ සිත මුල් අවස්ථාවේදී ප්‍රභාස්තරයි කෙලෙස් ධර්මයන් සම්මිශ්‍ර වීමේදී කිලිටි භාවයටපත් වෙනවා ලෝභ සිතුවිල්ල දේශ සිතුවිල්ල මෝහ සිතුවිල්ල මාන සිතුවිල්ල කලවම් වෙනකොට දුර්වර්ණ වෙනවා සිත අඳුරු බවක් ඇති වෙනවා මේ අකුසලයන් කලවම් වෙනකොට දුර්වර්ණ වෙනවා. ඒතර මේ භවනාවකින් මොකද්ද මේ කරන්නේ? අර මුල් තියෙන භවංග හිතේ තියෙන ප්‍රභාසර ගතිය එළියට මතු කරලා ගන්නවා. භවංග හිතේ තියෙන අය ප්‍රභාසර ගතියක එළියට මතු කරලා ගන්නේ මෙන්න භවනාමය සිතකින්. ඒතර භවනා සිතක් ටික කාලයක් පුහුණු වෙනකොට පින්වතුනේ හිතේ සමාධියක් ඇතිවෙනවා. සමාධිය හැදෙනකොටම හිතේ හොඳ කුසල ආරම්මණ ටිකක් දිගට දුවනවා. ඒ කුසල ආරම්මණයන් නිසාම ලෝභ සිතුවිලි తాවකාලික වක්‍රිය වෙනවා. දේශ මොහ මාන ඊර්ෂ්‍යා ආදී සිතුවිලි తాවකාලික වක්‍රිය වෙනවා. ඒ නිසාම හිතේ ප්‍රභාසර බතිය අර මුල් ආරම්භක ප්‍රභාසර ගතිය දිගට පවත්වා ගන්න යන්න පුළුවන් කමක් ලැබෙනවා. මෙන්න මේ විදියට ඇතිවෙනා ප්‍රභාසර ගතිය තමයි අපි කියන්නේ සමාධි ආලෝකයයි කියලා. අමුතු එකක් නෙමෙයි අපේ භවංග හිතේ තියෙන ස්වභාවය वर्तमान हिते तीन स्वभाव मे समाधि आलोक आलोकमंत्रहराय बुद्रजान से घावट इन धर्माश्रवण करे भोम दुख पीडा प्रश्न जन सामजे प्रश्न ඒ වගේම තමන්ගේ දුක් පීඩා විශාල ප්‍රමාණයක් ඔළුවේ දරාගෙන ඉන්නේ. ඒ එහෙම ආපු අය බුදුරජාන් වහන්සේගෙන් බණ අහනවා. බණ අහලා පිළිවෙලට බණ අහලා හොඳට හිත ප්‍රභාසර භාවයට පත් වෙනවා. අන්න ඒ වෙලාවේදී බලන්න
භාග්‍යවතුන් වහන්සේ අන්ධකාරයෙන් ආලෝකයට ආවා වගේ එක එක විදිහෙන් තමන් උදාහරණ වලින් පෙන්වුම් කරනවා ඒකක් තමයි මේ අන්ධකාරයෙන් නම් ආලෝකයට ආවා මොකද වුනේ තමන්ගේ මේ බණ අහගෙන අහගෙන යනකොට හිත ප්‍රභාසර වුණා හොඳට හිත ප්‍රභාසර වෙලා ආලෝකමන්ත වෙලා ආවා දහම් කරන හොඳට වැටුණා ඒ ප්‍රභාසර හිතේ ඉඳන් හොඳට මාර්ගඵල නිවන් අවබෝධ කරගන්න ලැබුණා මෙන්න මේ සිතවිල්ලයි ප්‍රභාසර සිතවිල්ලයි කියලා කියන්නේ සාමාන්‍යයෙන් කෙනෙකුගේ මනසේ ස්වභාවයේ අඳුරු ස්වභාවයක් අධික පියාගෙන භවනා කමඨහනක් වඩනකොට පින්වතුනි අඳුරු ස්වභාවයක් දැනෙන්නේ නමුත් මේ භවනා වඩලා වඩලා හොඳට ශක්තිමන්ත උනාම එහෙම දැනෙන්නේ නැහැ හොඳ ප්‍රභාසරයි ප්‍රදේශේම ආලෝකමන්තයි දැනෙන්නේ අන්න එහෙත තමයි මේ ප්‍රභාසර සිතයි කියලා භාගතුන් වහන්සේ හඳුන්වන්නේ සුස්ක විදස්සක භවනාව කියන්නේ මොකද්ද එය කරන්නේ කොහොමද ස්වාමීන් වහන්ස පින්වතුනි සම්බුද්ධ ශාසනය තුළ භවනා ක්‍රම තුනක් තියෙනවා එකක් අපි කියනවා සුද්ධ විදර්ශනාවයි කියලා නැත්නම් සුස්ක විපස්සනාව කියලා කියනවා ඒ කියලා කියන්නේ කෙලෙම විපස්සනා මොදිනු කරනවා විපස්සනා කමඨහනක්මයි අනිත්‍යය දුක්ඛය අනාත්මය නාමය රූපය ස්කන්ධය ධාතුය පටිච්චසම්පාදය මෙව මෙනෙහි කරනවා මේ මෙනෙහි කරනවා නම් එකට කියනවා සුස්ක විපස්සනාවයි කියලා ඊළඟට තව කෙනෙක් ඉන්නවා සමත මෙනෙහි කරලා සමත සමාධි හදාගෙන ඊළඟට විපස්සනා කරනවා දැන් සමාධි පුහුණු කරගන්නවා ආනාපාන සති භාවනාව මෛත්‍රී භාවනා ආදී භාවනාවක් දිනු කරලා චිත්ත සමාධි උපදවා ගන්නවා ඒ සමාධිය මත පිහිටාගෙන විපස්සනාව දිනු කරගන්නවා ඉතින් ඒ අර සුස්ක විපස්සනා යෝගීන් වහන්සේ හඳුන්වනවා සුස්ක විපස්සනා යಾನික කියලා ඊළඟට සමත භාවනාවන් දිනු කරලා විදර්ශනා කරන කෙනාට කියනවා සමත යಾನික භාවනා යෝගීන් වහන්සේ කියලා ඊළඟට තව කෙනෙක් ඉන්නවා මේ දෙකම කරනවා දවසේ කාල වෙන් කරගන්නවා එක්තරා කාලයක් මේ සුස්ක විපස්සනාව කරනවා තව කාලයක් සමත භාවනාවන් දිනු කරනවා මේ දෙක එකට කරනවා යෝගනද්දේ කියලා කියනවා ඉතින් මේ ආකාරයෙන් කණ්ඩායම් තුනක් මේ සම්බුද්ධ ශාසනය තුල භාවනා දිනු කරන කණ්ඩායම් තුනක් වාසය කරනවා ඒ කණ්ඩායම් තුන අතර කෙලෙම විපස්සනා කමටහනම දිනු කරනවා නම් ඒක තමයි සුස්ක විපස්සනාවයි කියලා කියන්නේ ඒ කියන්නේ අපේ උදාහරණයක් වශයෙන් අපි කිව්වේ මේ කය පිළිබඳව කය කැඩෙන බිඳෙන විනාශ වෙන මේ ආකාරයට මෙනෙහි කරනවා ඒ වගේම හිත පිළිබඳවත් හිතත් කැඩෙන බිඳෙන විනාශ වෙන ආකාරයෙන් මෙනෙහි කරනවා අනිත්‍යත්වයට නංවනවා දුක්ඛත්වයට වණංගනවා අනාත්ම වශයෙන් බලනවා ඒ වගේම නාම රූප වශයෙන් කඩලා බෙදලා වෙන් කරලා බලනවා ඒ වගේම ස්කන්ධ පහ වශයෙන් කඩලා බෙදලා වෙන් කරලා බලනවා මේ ආකාරයෙන් මේ විදර්ශනාව දිනු කරනවා නම් ඒකට කියනවා සුස්ක විපස්සනාවයි කියලා. ඉතින් මේ විපස්සනාව ආරම්භයේදී පින්වතුනේ යයන් ක්‍රම ගුරුවරු භාවිතා කරනවා. එක ක්‍රමයක් ආරම්භයේදී භාවිතා කරන්න පුළුවන්. ද්වස්තිස් ආකාරය කොටස් 32 භාවනාවෙන් ආරම්භ කරන්න පුළුවන්. තව කෙනෙකුට පුළුවන් ධාතු 4 භාවනාවෙන්. ඒ කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතු 4 භාවනාවෙන් නැත්තම් චතු ධාතු අවත්තානේ මේ භවනාව ආරම්භ කරන්න පුළුවන් මේ විදිහට ටිකෙන් ටික භවනාව කරගෙන කරගෙන යනකොට කය පිළිබඳව සියලු අවබෝධයන් ලැබෙනවා ඊළඟට හිත පිළිබඳවත් ඒ ආකාරයෙන් භවනා කරනවා හිත පිළිබඳවත් සියලු අවබෝධයන් ලැබෙනවා ඊළඟට නාම රූප දෙකේ සම්බන්ධය හොඳට තේරුම් කරගන්නවා පටිච්ච සම්පාදය පිළිබඳව හොඳ අවබෝධයක් හදාගන්නවා මේ විදිහට භවනාව ක්‍රමක්‍රමයෙන් දිනු කරනවා නම් ඒකට කියනවා සුස්ක විපස්සනාවයි කියලා ඉතින් සමතයානික කියලා කියුවේ දැන් අපිට අපේ මේ පෙන්වන් කරන ආනාපාන වාගේ භාවනාවක් බුදුගුණ වාගේ භාවනාවක් ආදී මේ බුදුරජාන් වහන්සේ පෙන්වන් කරන කර්මස්ථාන 40ක් තියෙනවා සමත කර්මස්ථාන ඒ කර්මස්ථානයක් සමාධියක් දක්වා දිනු කරලා එයින් විපස්සනාව කරනවා නම් ඒ තමයි සමතයානිකය කියලා කියන්නේ. ඊට තේරුම් කරගන්න සුස්ක විපස්සනාවයි කියලා කියන්නේ කෙලීම විපස්සනා වඩන යෝගින් වහන්සේට. අරූප ලෝකේ රූප නැති බව තවදුරටත් විස්තර කර දෙනසේක්වා. ඉතින් පින්වතුනේ අරූප ලෝකයේ තුල රූප නැති බව ඉතින් අපේ ධාමෙත් හොඳට පෙන්වන් කරලා දෙනවා. තේරුම් කරගන්න අරූප ලෝකය කියලා කියන්නේ අරූපයි. ඒක රූපයක් නැහැ සම්පූර්ණම නැහැ. සමහරු එක විග්‍රහ කරනවා සියුම් වශයෙන් රූප තියෙනවා කියලා ඒක අපේ වැරදි වැටහීමක්. එහෙම තියෙන්න බෑ රූප සියුම් වශයෙන්වත් තියෙන්න බෑ ඒක අරූප අරූපමයි. රූපී බ්‍රහ්ම ලෝකවල දිව්‍ය ලෝකවල සියුම් වශයෙන් රූප තියෙනවා.
मनुष्य लोके वागे मे पंचोकार लोके निस्कंद पहामतीन लोके रूप वेदना संज्ञा संकार विज्ञान निस्कंद पहामतीन लोके संबंध තීන දහම් කරුණු ටික පමණක් පවත්වාගෙන යන්නට පුළුවන්කම තියෙනවා මේ අරූපී ලෝක වලට. ඉතින් දැන් අපේ මේ සිත කියන එකක් මේ කයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවනේ. ඒ හිතයට පින්වතුනේ මේ හිත කියන එක කයට බැඳිලා නැහැ. ඕන වෙලාවක වෙන් වෙලා දාලා යන්න පුළුවන්. අන්න ඒ විදිහට තමයි සිත කියන එක වෙන් වෙලා හිටින්න පුළුවන් ආකාරයට තමයි පිළිලා තියෙන්නේ. නමුත් ජීවිතයක් තියෙනකන් මේ සිත කියන එක කයත් එක්ක සම්බන්ධතාවයෙන් කටයුතු කරනවා යම් වෙදකින් ගෙනියන්න බැරි මට්ටම එනවා. ඒවලාවට කය අයින් කරලා මේ සිත වෙන් වෙනවා අන්න ඒ වගේ තමයි මේ අරූපී ලෝකවල සම්පූර්ණම සිතවිල්ල පමණයි පවතින්නේ ඒ අරූපී ලෝකවල සියම් වශයෙන්වත් රූප පවතින්නේ නැහැ කියන එකයි ධාමේ නම් පවතින්නේ අවසරයි ස්වාමීන් වහන්සේ සම්මා සංකප්පය විස්තර කර දෙන සේක්වා මේ පින්වත්නි සම්මා සංකප්පය කියන එක ඉතාම වැදගත් බුදු දේශනාව අනුව ඉතාම වැදගත් හැබැයි අපිට වඩා අවබෝධයක් නැති ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන ඉතාම වැදගත් කොටසක් තමයි මේ සම්මා සංකල්පය කියලා කියන්නේ. ඒතර අපේ වචන වලින් කවුරුත් දන්නවනේ එක්කම්ම සංකල්පනා, අව්‍යාපාද සංකල්පනා, අවිහිංසා සංකල්පනාව කියලා. නමුත් පින්වතනේ මෙතන මේ පෙන්නුම් කරන්නේ නිවැරදි සිතුවිල්ලයි සම්මා සංකල්පය කියලා කියන්නේ. නිවැරදි සිතුවිල්ල. ඒතර නිවැරදි සිතුවිල්ල කියලා කියන්නේ නිවනට අදාළ සිතුවිල්ල. ඒ වගේම තමන් ගැටෙන්නේ නැතුව වාසය කරන්න පුළුවන් සිතුවිල්ල. අනුන්ට හිංසා කරන්නේ නැතුව වාසය කරන්න පුළුවන් සිතුවිල්ලයි මේ කියන්නේ. ඒතර මේ දේ පුරුදු වෙන්න ඕනේ. තමන් මේ ලෝකයේ වාසය කරද්දී නිවන නැවත නැවත හිතා ගන්න ඕනේ. මං කවදා හරි මේ ඉක්මනින් මේ දහම දිනු කරලා නිවන් දැක ගන්නට ඕනේ. මේ සිතුවිල්ල අපි පුහුණු කරවා ගන්නට ඕනේ. ඒක තමයි නෙක්ඛම්ම සංකල්පනාව. ඊළඟට අව්‍යාපාද සංකල්පනාව කියලා කියන්නේ අපි නොගැටී ලෝකයේ කොහොමද ඉන්නේ කියලා මේක පුහුණු කරන්නට ඕනේ. අපිට ගැටෙන අරමුණු ලෝකයේ ගොඩාක් එනවා. ඒ හැම ගැටෙන අරමුණකදීම නොගැටී ඉවසලා ඉන්න පුරුදු වෙන්නේ කොහොමද? මෛත්‍රියෙන් ඉන්න පුරුදු වෙන්නේ කොහොමද කියලා පුරුදු වෙන්නට ඕනේ. ඒක තමයි දෙවෙනි සිතුවිල්ල. ඊළඟට අනුන් කොච්චර දේවල් අපිට නරක දේවල් කළත්, හානි දේවල් කළත්, හිංසාකාරී දේවල් කළත් අපි ඒවට ප්‍රතිචාර දක්වන්නේ නැහැ. අපි අනුන්ට හානියක් කරන්නේ නැහැ.
අවිහිංසකව කටයුතු කරනවා අන්න ඒ විදිහට අපේ අහිංසාවාදීව කටයුතු කරන හිතවිල්ල පුහුණු කරන එක්කම්ම සංකල්පනා අව්‍යාපාද සංකල්පනා අවිහිංසා සංකල්පනා මෙන්න මේ ආකාරයෙන් මනස පුහුණු කරනවා නම් ඒක තමයි ආර්ය අෂ්ටායක මාර්ගයේ දෙවෙනි අංගය සම්මා සංකප්පය කියලා කියන්නේ ඒ සම්බන්ධව තව කරුණු ඉදිරියේදී කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා හොඳයි ඉතින් මේ පින්වතුන්ට මේ දහම් කරුණු සැලකිල්ලට අරගෙන හොඳට භවනාව දිනු කරලා පාරමී පූර්ණය කරගෙන නිවන් දැක ගන්නත් ලැබේවා කියලා අපි ආශිර්වාද පවත්නවා ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මෛද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්칸තු ලෝක සාසනං ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මෛද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්칸තු ලෝක සාසනං ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මෛද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්칸තු ලෝක සාසනං තේ